ජනාධිපතිතුමා 9වැනි පාර්ලිමේන්තුවේ පළමු සැසිවාරයේ අමතමින් රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කළා. නමුත් මේ ප්‍රතිපත්ති ප්‍රකාශය විදේශගත ශ්‍රමිකයන් හෝ විදේශ ප්‍රතිපත්ති පිළිබඳව කිසිවක් ඇතුළත් වුණේ නැහැ. මේ ගැන අපි අද කතා කරමු. विदेशगत श्रमिक संबंध मनोदी निरीक्षण प्रतिपत्ति जनाधि प्रकाश निकुद कर विशेष विदेश प्रतिपत्ति संबंधी प्रश्न කෙසේද මේ ජාතික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක වුවහොත් නැත්නම් හරිහැටි ක්‍රියාත්මක වූ ඉතා සාර්ථක ක්‍රියාත්මක වුවහොත් මේ ප්‍රතිපත්තිය නිසා අපේ විදේශගත ශ්‍රමිකයන්ට නැත්නම් මේ ලංකාවේ මිනිසුන් රට යාමේ අවශ්‍යතාවයක් නැහැ රට තුළම තමන්ගේ කටයුතු ඉතා හොඳින් සිදු කර ගැනීම හැකියාව තියෙනවා ඉතින් ඇයි අපි රට යන්නේ ගයක් හදා ගැනීමට නැත්නම් අපේ ජීවන තත්ත්වය උසස් කර ගැනීමට නමුත් අපේ රට තුළ ජීවන තත්ත්වය උසස් නම් අපිට යාමේ අවශ්‍යතාවයක් නැහැ ඉතින් මේ ක්‍රියාත්මක වුවොත් කියලා තමයි මම කියන්නේ මේක ප්‍රතිපත්තිය प्रकाश करें राज्य विशेष वाक्य प्रकाश करें වහම ඔවුන්ගේ රාජකාරිය අමතක වෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන්ද එතුමා ප්‍රකාශ ඉදිරිපත් කරා. එම නිසා මේ ඔබගේ වාක්‍යම අමතක කරන්න එපා. අමාත්‍යංශ වලට වාක්‍යමක් තියෙනවා. යම්කිසි කාල වකවානුවක් තුළ ඔවුන්ට සිදු කළ යුතු වැඩ කොටසක් තියෙනවා. මේ වැඩ කොටස ඔවුන් අනිවාර්යෙන් ඉටු කළ යුතුයි. ජනපතිතුමා මේ සම්බන්ධයෙන් නිරීක්ෂණය කරනවා. සියලු අමාත්‍යංශ වල වැඩ කොටස නිරීක්ෂණය කරනවා. යම්කිසි හේකින් මේ කාල පරිච්ඡේදය තුළ ඔවුන්ගේ කටයුතු සිදු කර ගැනීමට අමාත්‍යවරුන්ට අමාත්‍යංශයට අමාත්‍ය මේ නිලධාරීන්ට හැකියාවක් ලැබුණේ නැත්නම් අනිවාර්යෙන් ඒ අවශ්‍ය අනිවාර්යක්‍රියාත්මක බෞද්ධ සාසනයට ප්‍රමුඛ ස්ථානය ලබා දෙන අතර අනෙකුත් ආගම් ඇදහිම් සඳහා ඒ නිදහස ලබා දෙනවා කියලා එතුමා තවදුරටත් ඔහුගේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කළා. කුෂිකර්මාන්තයේ ඇඟලුම් ඊට අමතරව ධීවර සංස්ථාව නැත්නම් ධීවර කර්මාන්තයේ මේ සඳහා දැඩි අවධානයක් යොමු කරන බව එතුමා විසින් ප්‍රකාශ කළා. එතින් විදේශගත ශ්‍රමිකයන් නැත්නම් විදේශ ප්‍රතිපත්ති ගැන ලොකුවට නැත්නම් ලොකු අවධානයක් යොමු වූයේ නැති වුණාට දේශීය කර්මාන්තයේ සම්බන්ධයෙන් මේ රජයේ ප්‍රතිපත්තිය අපිට ඉතා හොඳින් දැකගත හැකි. අපි ඉතා හොඳින් බලන් ඉන්න संवर्धने
බව එතුමා විසින් ප්‍රකාශයක් ඉදිරිපත් කළා. ඉතින් මේ සියලු දේවල් වලින් අපිට තේරෙන්නේ දේශීය කර්මාන්තය දේශීය ප්‍රතිපත්තියක් තුලින් ජනාධිපතිතුමා ඉදිරියට යාමට කරන උත්සාහයක්. රජ ආයතනවල සිදුවන මේ අකර්මණ්‍යතා දූෂණ මේවා 100%ක් අඩු කරන බවත් එතුමා විසින් ප්‍රකාශ ඉදිරිපත් කළා. මේ අල්ලස් ගැනීම මේ හැම දෙයක්ම අඩු කරන බවත් එතුමාගේ ඒ ප්‍රතිපත්ති ප්‍රකාශය තවදුරටත් තිබුණා. ඉතින් මේ සම්බන්ධයෙන් මාධ්‍ය කැහිට අපි අනිවාර්යෙන් බලන් ඉන්න විදේශක ශ්‍රමිකයන් සම්බන්ධයෙන් ප්‍රතිපත්තිය කොහොමද කියලා. විදේශගත ශ්‍රමිකයන්ට මේ ප්‍රතිපත්තිය මේ අමාත්‍යංශවලින් විදි සමතා අමාත්‍යංශයේ තියෙනවා. ඉතින් මේ අමාත්‍යංශවලින් කොහොමද විදේශක ශ්‍රමිකයන්ට මේ ප්‍රතිපත්තියෙන් අදාළ වෙන්නේ මේ ප්‍රතිපත්තියෙන් ක්‍රියාත්මක වෙන්නේ ආදි වශයෙන් ඉතින් මේ හැම දෙයක්ම ගැනම අපි මේ channel එක හරහා සමාලෝචනය කරනවා. ඉතින් හොඳින් බලන් ඉන්න මේවා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද විදේශගත ශ්‍රමිකයන්ට මේ දේවල් බලපාන්නේ කොහොමද කියලා. ඉතින් මේවා අනිවාර්යෙන් අපි මාධ්‍යයක් හැටියට මේ මාධ්‍ය හරහා ඉස්සරටි අපේ channel එක හරහා අනිවාර්යෙන් ඔබට ප්‍රකාශ කරනවා. ඉතින් අපේ යම් කිසි බලපෑමක් ඇති කිරීම හැකි channel එකක් විදිහට අපි දැන් ඉස්සරහට යනවා. මේ නිසා අනිවාර්යෙන් අපගේ යුතුකම මාධ්‍ය කැරියට ඉටු කරන බවත් මේ අවස්ථාවදී ප්‍රකාශ කිරීමට කැමති. මොකද හුදෙක් මේවා කරන්නේ මේ රාජ්‍යයේ වැරදි හොයන දේවල් හෝ එහෙම නෙමෙයි. අපි මාධ්‍ය කැරියට අපි අනිවාර්යෙන් යම් කිසි අකර්මණ්‍යතාවයක් දූෂණයක් වංචාවක් වෙනවා නම් පෙන්වා දීමේ හැකියාවක් අපිට තියෙනවා මේ මාධ්‍ය නිදහස හරහා. ඉතින් ඔබ තාම මේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් අදම subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔබ සැමට සුබ දවසක්.